අයිබෝන් ඔයාලා සියලු දෙනාටම මයික්‍රොසොෆ්ට් channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන මම ඔයාලත් එක්ක එකතු වෙන්න ආවා. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ පින්තූරේ පේන ලස්සන ගවුම තමයි මම අද මහන්න කියලා දෙන්නේ. ඉතින් මේක ඉතාමත් පහසුවෙන් හරිම ලස්සනට මහ ගන්න පුළුවන් ගවුමක්. ඉතාමත් අඩු රෙදි ප්‍රමාණයකින් මට මේක මහන්න ගියේ අඟල් 60 පල්ල printed linen fabric එකකින් මීටර 1.5ක් වගේ ප්‍රමාණයක්. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේක මහන්න උත්සාහ කරන්න. ඉතාමත් සුළු වෙලාවක් කියන්නේ පැයක් වගේ. ඉතින් අපි බලමු කොහොමද මේක මහගන්නේ කියලා. මුලින්ම මම කියන්නම් ඔයගොල්ලන්ට මේක මහගන්න අවශ්‍ය වෙන මිමි වර්ග ටික මොනවද කියලා. මෙන්න මේ මිමි වර්ග ටික තමයි මේ ගවුම මහගන්න අවශ්‍ය වෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මෙෂරින් ටේප් එකක් පාවිච්චි කරලා ඔයගොල්ලෝගේ ශරීරයේ මිමි ටික ගන්න. අඟල් වලින් තමයි මම අද මේ මිමි ටික අරගෙන තියෙන්නේ. ඒ වගේම කියන්නවනේ මම අද මේක බ්ලොක් එකක් අඳින්න නැතුව කෙලින්ම රෙද්ද ඇඳලා තමයි කපා ගන්න යන්නේ. ඉතින් මම කලිනුත් කිව්වා වගේ මම අඟල් 60 පළල printed linen fabric එකක් තමයි මේකට අරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ මම රෙදි දාවාටිය පැත්තට කොටස් 4කට නවාගෙන තියෙන්නේ. ඒ කියන්නේ රෙදි කොටස් 4ක් වෙන විදිහට මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට පේනවා ඇති. රෙදි කොටස් 4ක් මට ඇවිල්ලා තියෙනවා. නැම්ම තමන්ගේ පැත්තට හිටින විදිහට මේ වගේ මේසයක් මත එලාගෙන ඔයගොල්ලන්ට පුළුවන් නැම්ම පැත්තේ ඉඳලා අඳින්න. එතකොට අපිට මේක ඉදිරිපස සහ පිටපස පළු දෙකම එකපාර කපා ගන්න පුළුවන්. මම කරන්නේ රෙද්දේ උඩ එජ් එක මගේ කෙලින් නැති නිසා මම මේ වගේ රේඛාවක් ඇඳලා කෙලින් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ රේඛාව දිගේ මම උරහිස මිම්ම ලකුණු කරගන්නවා. උරහිස මිම්ම දෙකට බෙදලා එන මිම්ම තමයි මම ලකුණු කරන්නේ. උරහිස මිම්ම මගේ අඟල් 14ක් ඇවිල්ලා තියෙනවා. ඒක දෙකට බෙදලා අඟල් 7ක් විදිහට මම මෙතන ලකුණු කරගන්නවා. ඊට පස්සේ එතන ලක්ෂයේ ඉඳලා අඟල් 1යි 4න් 3ක් පහත් කරලා මම උරහිස ඇල රේඛාව ඇඳ ගන්නවා. මෙන්න මේ වගේ අඟල් 1යි 4න් 3ක් පහළට ලකුණු කරලා ඒ ලක්ෂය සහ මුදුන ලක්ෂය නැවත එකතු වෙන විදිහට මෙන්න මේ වගේ යා කරලා ඇල රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ රේඛාව දිගේ නැවතත් උරහිස මෙම්ම ලකුණු කර ගන්නවා අඟල් 7ක් විදිහට. ඊට පස්සේ මම කරන්නේ මුදුනේ ඉඳලා පහළට අත්කට යට රේඛාව. එහෙම නැත්නම් අපේ රැගල් උස ලකුණු කරගන්න එක. මේක අපිට පපුවට මෙම්ම 4ට බෙදලා ලකුණු කරන්න පුළුවන්. පපුවට මෙම්ම අඟල් 36ට වඩා අඩු නම් අපිට පපුවට මෙම්ම 4ට බෙදලා ලකුණු කරන්න පුළුවන්. පපුවට මෙම්ම අඟල් 36ට වඩා වැඩි නම් අපිට උරහිස මෙම්ම දෙකට බෙදලා හෝ අත්කට වට මෙම්ම දෙකට බෙදලා ලකුණු කරගන්න පුළුවන්. ඉතින් මගේ පපුවට මෙම්ම අඟල් 36 නිසා මම මේක 4ට බෙදලා අඟල් 9ක් එනවා. ඒ අඟල් 9න් මම තව අඟල් භාගයක් අඩු කරගන්න. මොකද මේක අත් නැති ඇඳුමක් නිසා අත්කට ටිකක් ලොකු වැඩි වෙන්න පුළුවන් අඟල් 9ක් ලකුණු කරොත්. ඒක නිසා අඟල් 8මාරක් විදිහට මම ලකුණු කරගන්නවා. ඊට පස්සේ මම මේ රේඛාව දිගේ පපුව වට මෙම්ම ලකුණු කරගන්නවා. පපුව වට මෙම්මට පපුව වට මෙම්ම 4ට බෙදලා ඒකට බුරුල සඳහා අඟල් භාගයක් සහ මැවුම සඳහා අඟල් 4න් 3ක් එන විදිහට මම ලකුණු කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ අත්කට හැඩය ඇඳ ගන්න එක. අත්කට හැඩය ඇඳ ගැනීම සඳහා මම මේ විදිහට උරහිස කොන ලක්ෂය අත්කට යට රේඛාවට එකතු වෙන විදිහට දික් කරලා මේ වගේ රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ රේඛාවේ මැද ලක්ෂය මේ විදිහට හොයා ගන්නවා. අපි සාමාන්‍යයෙන් අත්කට රවුම අඳිද්දි සාමාන්‍යයෙන් කරන්නේ මෙතන මැද ලක්ෂය හොයාගෙන අඟල් භාගයක් ඇතුළට හරලා තමයි අඳින්නේ. නමුත් මම මෙතන නැති ඇඳුමක් නිසා අඟල් කාලක් පමණයි ඇතුළට හරවන්නේ. මේ වගේ අඟල් කාලක් විතරක් ඇතුළට හරවලා අත්කට රවුම් හැඩය ඇඳ ගන්නවා. මෙතන නැති ඇඳුමකට අඟල් භාගයක් දැම්මොත් වැඩි වෙයි කියලා මට හිතුණා. ඒක නිසා මම අඟල් කාලක් තමයි ඇතුළට හරවලා මේ විදිහට අත්කට ඇඳගත්තා. මේක තමයි එතකොට අපේ ඉදිරිපස පළුවේ අත්කට වෙන්නේ. මෙතන ඇතුළට හරවන්නේ නැතුව අපි කෙලින් ඇඳ ඉර දිගේ එන රවුම තමයි අපි පිටපස අත්කට විදිහට ගන්න. ඊට පස්සේ මම කරන්නේ අඟල් 3ක් මුදුනේ ඉඳලා අඟල් 3ක් මේ විදිහට ලකුණු කරලා අපේ සයිඩ් නෙක් පොයින්ට් එක ලකුණු කරගන්න එක. ඊට පස්සේ අපි කර ඇඳීම සඳහා අවශ්‍ය වෙන කර පළල මේ විදිහට ලකුණු කරගන්නවා. කර වටමින්ම 4ට බෙදලා එන දුර. ඊට පස්සේ මම සයිඩ් නෙක් පොයින්ට් එකේ ඉඳලා පල්ලෙහාට කර ගැඹුර ලකුණු කරගන්නවා අඟල් 5මාරක් විදියට. මේ කර ගැඹුර ලකුණු කරගත්ත ලක්ෂයට මේ විදිහට රේඛාවක් ඇඳලා ඊට පස්සේ කර පළල ලකුණු කරගත්ත ලක්ෂයට මේ විදිහට රවුන්ඩ් කරලා මම ඉදිරිපස කර හැඩය ඇඳ ගන්නවා. ඊට පස්සේ මම මෙතනම පිටපස කරත් ඇඳ ගන්නවා. අපි සයිඩ් නෙක් පොයින්ට් එකේ ඉඳලා පල්ලෙහාට අඟල් 2ක් පහළට ලකුණු කරලා මම පිටපස කර හැඩය ඇඳ ගන්නවා. මට කර ටිකක් ලොකුවට අවශ්‍යයි. මොකද සිපර් එකක් මුකුත් දාන්න නැති නිසා. ඒක නිසා තමයි මම පිටපස කර අඟල් 2ක් විදිහට පල්ලෙහාට ලකුණු කරේ. අඟල් 1මාරක් වුණත් ඔයගොල්ලන්ට ලකුණු කරන්න පුළුවන්. ඊට පස්සේ මම උරහිස සිට ඉන දක්වා උස මේ විදිහට ලකුණු කරගන්නවා. උරහිස සිට ඉනට අපේ උරහිසට අවශ්‍ය අඟල් භාගයක් මම වාසේ එකතු කරලා අඟල් 16මාරක් විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ උරහිස සිට ඉනට අඟල් 8ක් විදිහට මම සම්මත බිම්බ ලකුණු කරගන්නවා. ඊට පස්සේ ඉන සහ උකුල හරහා මම මේ විදිහට රේඛා දෙකක් ඇඳ ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මුලින්ම උකුල රේඛාව ලකුණු කරගන්න එක. උකුල රේඛාව ලකුණු කර ගැනීම සඳහා උකුල වටමින්ම 4ට බෙදලා
මම මේකට බුරුල සඳහා අඟල් එකක් එකතු කරගන්න උකුල ප්‍රදේශයෙන් මට මේකට ටිකක් වැඩිපුර ඉඩ අවශ්‍ය නිසා ඊට පස්සේ මම මෙහුම්වස් සඳහා අඟල් 4න් 3ක් එකතු කරලා සම්පූර්ණයෙන් අඟල් 11ක් විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ ඉන රේඛාව ලකුණු කරගන්න එක. ඉන රේඛාව ලකුණු කරගන්නත් මම ඉන රේඛාව ඉන වටමින්ම හතරට බෙදලා ඒකටත් මම බුරුල සඳහා අඟල් එකක් ලකුණු කරගන්නවා. ඒ වගේම මෙහුම්වස් සඳහා අඟල් 4න් 3ක් එකතු කරගෙන මේ වගේ සම්පූර්ණයෙන් අඟල් 9ක් විදියට ලකුණු කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ වගේ අත්කට රේඛාව ඉවර වෙන තැන සහ ඉන රේඛාව ලක්ෂ්‍ය උකුල රේඛාව ලක්ෂ්‍ය එකතු කරලා මේ වගේ අපේ සයිඩ් සීම් එක ඇඳ ගන්න. මේ වගේ මුලින්ම රූලර් එක පාවිච්චි කරලා කෙලින් සයිඩ් සීම් එක ඇඳගෙන ඊට පස්සේ මම කරන්නේ මේ ගවුමේ සයිඩ් සීම් එකට පොඩි රවුම් හැඩයක් එන විදියට මේ වගේ අපිට පුළුවන් ටේලරින් චෝක් එක හෝ පැන්සල පාවිච්චි කරලා අතින් මේ වගේ හැඩ කරලා ඇඳ ගන්න. ඔයගොල්ලන්ට කර්ව් රූලර්ස් තියෙනවා නම් මේ වෙලාවේ පාවිච්චි කරන්න පුළුවන්. කර්ව් රූලර්ස් නැත්නම් ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් අතින් මේ රේඛා ටික මේ රේඛාව නමලා හැඩ කරලා මේ විදිහට ලස්සනට ඇඳ ගන්න. ඊට පස්සේ මම කරන්නේ ගවුම සම්පූර්ණ උස ලකුණු කරගන්න එක සයිඩ් නෙක් පොයින්ට් එකේ ඉඳලා මේ විදිහට පල්ලෙහාට ගවුම සම්පූර්ණ උසම අඟල් 40ක් විදිහට ගන්නවා. ඒ අඟල් 40 සහ යට මෙහුම් වාසි විදිහට අඟල් 1මාරක් එකතු කරලා මම මේ විදිහට අඟල් 41මාරක් ලකුණු කරගන්නවා. ඊට පස්සේ මෙතන 41මාර ලකුණු කරපු ලක්ෂයේ ඉඳලා මම තිරස් රේඛාවක් ඇඳ ගන්නවා වාටිය රේඛාව. මෙන්න මේ වාටිය රේඛාව සඳහා අපි ලකුණු කරන්නේ අපි උකුල රේඛාවට ලකුණු කරපු දුරමයි. මෙන්න මේ උකුල රේඛාවට ලකුණු කරපු දුර ඒ විදිහටම මැනලා අරගෙන මම මේ විදිහට වාටිය කොන රේඛාවෙත් ලකුණු කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ වාටිය කොන රේඛාව සහ උකුල රේඛාවේ කොන එකතු කරලා අපේ සයිඩ් සීම් එකේ ඉතුරු ටික මෙන්න මේ විදිහට ඇඳ ගන්න එක. මේ විදිහට අපිට මේ රේඛා දෙක මේ ලක්ෂ දෙක එකතු කරලා මේ රේඛාව දික් කරලා ඇඳගෙන සයිඩ් සීම් එක කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ වාටියේ ඉඳලා උඩට මේ ගවුමේ අපි එක පැත්තකට පමණක් විවරයක් දානවා. අන්නේ විවරයට අවශ්‍ය උස ලකුණු කරගන්න. මම අඟල් 11ක් විදිහට ගත්තා. ඔයගොල්ලෝ උසන්න ඔයගොල්ලන්ට කැමති උසක් ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විවරය නිමා කරන්න අවශ්‍ය මෙහුම් වාසිය වෙනම තියෙනවා. අපි සයිඩ් සීම් එකට මුලින්ම අඟල් 4න් 3ක් මෙහුම් වාසියක් වෙනම තිබ්බා. නමුත් මම මේ විවරය සඳහා අවශ්‍ය මෙහුම් වාසිය නැවතත් අඟල් 4න් 3ක් විදිහට කියන අඟල් 3 කාලක් නැවතත් මම ඒ කොටසට පමණක් මේ වගේ තියෙනවා. ඊට පස්සේ මම කරන්නේ මෙතන සයිඩ් පොකට් එකට අවශ්‍ය උස ලකුණු කරගන්න එක. කිහිලි කටේ යට ඉඳලා පොකට් එකට අවශ්‍ය උස මැනලා ඔයගොල්ලන්ට ලකුණු කරන්න පුළුවන්. මම අඟල් 14ක් විදිහට ලකුණු කරගන්නවා. ඔයගොල්ලෝ මැනලා ලකුණු කරගන්න ඔයගොල්ලන්ට අවශ්‍ය උස. ඊට පස්සේ මම කරන්නේ මේ පිටුපස කර සහ පිටුපස අත්කට දිගේ මුලින්ම මේ කොටස් දෙකම එකට කපා ගන්න. දැන් අපි මේ කපන විදියට අපිට මෙතන කොටස් හතරම ලැබෙනවා. මුලින්ම ඒක නිසා තමයි අපි මුලින්ම පිටුපස කර සහ පිටුපස අක්කට දිගේ මේක කපා ගන්න. මතක ඇතුව අර ඔයගොල්ලෝ විවරය සඳහා තිබ්බ මෙහුම් වාසියක් කපලා අයින් කර ගන්න ඕනේ. ඊට පස්සේ අපි සාක්කුව අල්ලන තැනට අපි සලකුණක් දැම්මනේ අන්න එතනට මේ වගේ කට් මාක් එකකුත් අපි දා ගන්නවා. එතකොට අපිට මේක මහ ගන්න පහසුයි. ඊට පස්සේ මම කරන්නේ මේක මැද කොටස මෙතන අපිට කොටස් දෙකක් තියෙනවානේ. එක කොටසක් මේකෙන් ඉවත් කරගන්න. මේක තමයි අපේ පිටුපස කොටස වෙන්නේ. ඊළඟට අපි ඉදිරිපස කොටස ලබා ගැනීම සඳහා ඉදිරිපස කර මේ ගැඹුර මෙන්න මේ විදිහට අපි ඇඳගත් රේඛාව දිගේ කපා ගන්නවා රෙදි කොටස. ඒ වගේම ඉදිරිපස අත්කට අපි අරංගල් කාලක් ඇතුළට ඇඳගත්තනේ. අන්න ඒක හාරවල මේ විදිහට කපා ගන්නවා. ඉදිරිපස කොටසත් අපි මේ විදිහට කපාගෙන ඉවරුණාට පස්සේ ඊළඟට අපි කරන්නේ අපේ සාංකු කොටස කපා ගන්න එක. සාංකු කොටස කපා ගන්න එකට අපි කරන්නේ මේ වගේ ඉතුරු වෙච්ච රෙදි කොටසක් අරගෙන හතරට නමලා ඒක උඩ මේ වගේ තමන්ගේ අත තියලා පොකට් එකට අවශ්‍ය ඉඩ ලකුණු කරගන්න එක. මෙතනදී සැලකිලිමත් වෙන්න ඕන සාංකු කට අපේ අත දාන්න පුළුවන් ප්‍රමාණය ඉඩ තියාගන්න එක. ඒක ඒ වගේම මෙහුම් වාසියත් ඒකට ඇතුළත් වෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ සාංකු කොටස කපාගෙන අපි රෙදි කොටස හතරට නවලා ගත්ත නිසා අපිට මෙන්න මේ වගේ සාංකු කොටස් හතරක් ලැබෙනවා. මැද නැම්ම කොටස වෙන් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ සාංකු කොටස් හතරක් ලැබිලා තියෙනවා. මේ වගේ කොටස් දෙකක් එකතු කරලා තමයි අපි එක සාක්කුවක් මහගන්නේ. ඊට පස්සේ අපි කරන්නේ පයිපින් එක කපා ගන්න එක. මේ වගේ ත්‍රිකෝණාකාර විදියට රෙදි කොටස් නවාගෙන මේ වගේ අපිට අඟලක් විතර මහතට තියෙන විදිහට පයිපින් එක කපා ගන්න පුළුවන්. පයිපින් අපිට අවශ්‍ය වෙන්නේ කර වටේ සහ අත් වටේ නිමා කර ගැනීම සඳහා.
අපි ඉදිරිපස පිටුපස කොටස් සහ ඊට පස්සේ සාකු කොටස සහ පයිපින් කොටස් කපලා ඉවරයි. ඔයගොල්ලන්ට පේනවා ඇති සියලුම රෙදි කොටස් කපාගෙන ඉවර වෙලා තියෙන්නේ. දැන් මම යන්නේ මේ ටික මූට්ටු කරලා ඇඳුම මහගන්න. මුලින්ම මම උරහිස තමයි මූට්ටු කරන්න හදන්නේ. මේ වගේ උරහිස් කොටස් දෙක පිටුපස කොටස සහ ඉදිරිපස කොටස හොඳ පිට ඇතුළට හිටින විදියට තියලා මේ වගේ මුලින්ම මම උරහිස් කොටස් පින්සලින් රඳව ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ කොටස් දෙක මෙන්න මේ විදිහට මැෂින් එකේ මහ ගන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති මම කොහොමද පින් කරලා තියෙන්නේ කියලා. අනිවාර්යයෙන්ම හොඳ පිටවල් දෙක ඇතුළට එන විදිහට තියලා තමයි ඔයගොල්ලෝ පින්ස් ගහ ගන්න ඕනේ. ඊට පස්සේ පින්ස් එකින් එක ඉවත් කරන ගමන් ඔයගොල්ලන්ට පුළුවන් උරහිස් කොටස් දෙක මේ විදිහට මුට්ටු කරගන්න. ඊට පස්සේ අපිට ඔයගොල්ලෝ මැෂින් එකක් පාවිච්චි කරලා මේකේ එජස් මහ ගන්න පුළුවන්. නූල් යන එක නවත්ත ගන්න. ඊට පස්සේ අපි කරන්නේ කරණිමා කරන්න අවශ්‍ය පයිපින් කොටස් එකට මුට්ටු කරගන්න. ඔයගොල්ලෝ දන්නවා පයිපින් කොටස් එකට මුට්ටු කරන්නේ කොහොමද කියලා. මේ වගේ ත්‍රිකෝණාකාර කොන් එකට මෙන්න මේ ආකාරයට එකට තියලා හොඳ පිට ඇතුළට එන විදිහට මෙන්න මේ ආකාරයට මුට්ටු කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට එක දිග පයිපින් පටියක් ලැබෙනවා. මේ පයිපින් පටිය මේ විදිහට කපා ගත්තට පස්සේ ඔයගොල්ලන්ට කර වටේ අත්කට වටේ වගේ රවුන්ඩ් තැන් වලට මේක තියලා නමලා මහ ගන්න හරිම පහසුයි රැලි ඇති වෙන්නේ නැහැ. ඊට පස්සේ මම කරන්නේ මේ වගේ පයිපින් පටියේ එක කොනක් කෙලින් කපාගෙන ඊට පස්සේ ඒකේ කන පිට පැත්තට අඟල් භාගයක් වගේ ඇතුළට නවලා ඊට පස්සේ මම මේක කරට මූට්ටු කරගන්නවා එක කොටසක් මේ විදිහට තියලා. ඕගොල්ලෝ ඇඳුමේ හොඳ පැත්තට පයිපින් පටියේ හොඳ පැත්ත එකට එන විදිහට තියලා උරහිස එක මූට්ටුවක් ළඟින් පටන් අරගෙන මෙන්න මේ විදිහට අපි පයිපින් පටියේ කර වටේටම අල්ලගෙන යනවා. අඟල් කාලක් වගේ මැහුම් වාසියක් තියාගෙන තමයි ඔයගොල්ලෝ මේක කර වටේට අල්ල ගන්න ඕන. මොකද නැත්තම් ගොඩාක් ඔයගොල්ලෝ මේක ලොකු මැහුම් වාසියක් අඟල් භාගයක් වගේ තියලා ඇල්ලුවොත් එහෙම සමහර විට කරපළල වැඩි වෙන්න පුළුවන් පයිපින් එක අල්ලලා ඉවර වුණාට පස්සේ. ඊළඟට මෙන්න මේ විදිහට මේක කර වටේටම මහගත්තට පස්සේ අපිට වැඩි පයිපින් කොටස මේ වගේ කපලා ඉවත් කරන්න පුළුවන්. ඊට පස්සේ නැවතත් මෙන්න මේ වගේ පයිපින් කොටස හොඳ පැත්තට හැරෙව්වට පස්සේ මෙතන මූට්ටු වෙන තැන අපිට මෙන්න මේ විදිහට පොඩි මැහුමක් දාලා පයිපින් කොටස් දෙක එකට මූට්ටු කරගන්න පුළුවන්. එතකොට අපිට මේක මහ ගන්න හරිම පහසුයි. ආයි පයිපින් කොට පටිය පටන් ගන්න තැන හෝ ඉවර වෙන තැන හිම වෙන්නේ නැහැ. හරිම පහසුවෙන් මේක මහ ගන්න පුළුවන්. ඊළඟට අපි කරන්නේ අපේ පයිපින් පටිය සහ ඔයගලට පේන්නේ මේක මහලි වුණාට පස්සේ කොහොමද තියෙන්නේ කියලා. ඊළඟට අපි කරන්නේ මේ වගේ පයිපින් පටිය සහ අර ඉතුරු වෙච්ච මැහුම් වාසිය එකට මැහෙන විදියට මෙන්න මේ වගේ මැෂින් එකේ තියලා නැවතත් වටේට මහගෙන යනවා. මේක කලින් මැහුමට ගොඩක් ළඟින් මහ ගන්නවා. මූට්ටුවට ගොඩක් ළඟින් මැහුම් වාසිය කියන්නේ මේ පයිපින් පටිය කරට අල්ලපු මැහුම් වාසිය නැවතත් පයිපින් පටියට අහු වෙන විදියට මේක මහ ගන්නවා. මේ මැහුම අපිට ගවුමේ ඇතුළට පේන්නේ නැහැ. ඊට පස්සේ අපි කරන්නේ මේ මැහුම ඉවර වුණාට පස්සේ ඇඳුම කන පිට පැත්ත හරවලා නැවතත් පයිපින් පටිය මෙන්න මේ වගේ අර මැහුම් වාසියත් අහු වෙන විදියට දෙකට නවලා මේ වගේ ඇතුළට නවලා අපි ඒක වටේට මැහුමක් මහගෙන යනවා. පයිපින් පටිය නැවෙන තැන කොන ළඟින්ම තමයි මේ මැහුම ගහ ගන්න ඕනේ. හොඳට මතක තියාගන්න මම මේකේ ඇඳුමේ කන පිට පැත්තෙන් තමයි මේක මහගන්නේ. මේ විදිහට මහුවම අපිට කර වටේට හරිම නීට් එකට ලස්සන පිළිවෙල කරක් ලැබෙනවා. පයිපින් එක අපිට එළියට පේන්නේ නැහැ. එක මහුමක් පමණයි එළියට පේන්නේ. ඕගොල්ලෝ මේක මේ විදිහට මහද්දී අනිවාර්යෙන් මතක තියාගන්න ඕන. රෙද්ද පාටට ගැලපෙන නූලක් අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕනේ. එහෙම නැත්නම් අපිට හොඳ පැත්තට මේකේ නූල වෙන පාටක් පෙන්නුනොත් ඒක ඇත්තට පේනවා. ඒක නිසා හරියටම ගැලපෙන නූලක් පාවිච්චි කරලා අපිට මේක මේ විදිහට මහ ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේනවා කොහොමද කර තියෙන්නේ කියලා. එක මහමක් පමණයි ඉස්සරහට පේන්නේ. මෙන්න මේ වගේ තමයි පිටිපස්ස රෙද්ද ගවුමේ ඇතුල් පැත්ත පයිපින් එක තියෙන්නේ. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහටම අපි කර වටේට පයිපින් එක අල්ලන්න පාවිච්චි කරපු මෙතඩ් එකම පාවිච්චි කරලා අපේ අත් කටවල් දෙකත් නිමා කරගන්නවා. මුලින්ම අපේ පයිපින් පටි ඉතුරු කොටස අරගෙන මුලින්ම අත් කටේ ඒ කියන්නේ රෙද්දේ හොඳ පැත්තට පයිපින් පටියේ හොඳ පැත්ත ඇතුළට එන විදිහට තියලා මේ වගේ මුලින්ම වටේට අඟල් කාලක් පමණ මහුම් වාසියක් තියෙන විදිහට එක මහුමක් ගහගෙන වැඩි පයිපින් කොටස කපලා ඉවත් කරගන්නවා. ඊට පස්සේ නැවතත් පයිපින් පටිය සහ මහුම් වාසිය එකට අහු වෙන විදිහට මෙන්න මේ වගේ ළඟින්ම පොඩි මහුමක් ගහගෙන යනවා. මේ මෙහෙම ගෙවුවහම ඔයගොල්ලන්ට හරිම පහසුයි මේ පයිපින් පටිය නැවත අනෙක් පැත්ත හරවලා මහ ගන්න. මේ විදිහට මේ මෙහෙමත් ඉවර වුණාට පස්සේ නැවතත් මෙන්න මේ ඔයගොල්ලන්ට හරි පැහැදිලිව පේනවා ඇති මෙතන පයිපින් පටිය මෙන්න මේ වගේ මහුම් වාසියක් අහු වෙන විදිහට දෙපාරක් ඇතුළට නවලා මේ විදිහට නවාගත්තට පස්සේ පයිපින් පටිය කොනවත්
ඔයගොල්ලෝ පයිපින් එක අල්ලනකොට තිබ්බ මැහුම් වාසියවත් එළියට පේන්නේ නැහැ. මෙන්න මේ විදිහට පයිපින් එක නවලා මේකේ අයිනෙන් අපි මෙන්න මේ විදිහට නැවතත් මැහුමක් ගහගෙන යනවා. ඔයගොල්ලෝ හරියටම පයිපින් එක කපන විදිහට ත්‍රිකෝණාකාර විදිහට කපලා පයිපින් එක කපා ගත්තා නම් මේක මහද්දි කිසිම රැල්ලක් ඇති වෙන්නේ නැහැ. හරිම ලස්සන නීට් අත්කටක් ඔයගොල්ලන්ට ලැබෙනවා පයිපින් එක ඇල්ලුවාට පස්සේ. විදිහට මම අනිත් අත්කටත් මහ ගන්නවා. ඊළඟට මම කරන්නේ පොකට්ස් අල්ලගන්න එක. පොකට්ස් අල්ලන්න කලින් මම ඇඳුමේ වටේටම ඕවර්ලොක් මැෂින් එකකින් ඕවර්ලොක් කරගන්නවා. රෙදි කොට සයිඩ් සීම්ස් මූව් කරන්න කලින් කොටස් දෙක වෙන වෙනම ඕවර්ලොක් කරගන්නවා. පොකට්ස් අටේටත් මම ඕවර්ලොක් කරගන්නවා. ඊළඟට මම කරන්නේ අර අත්කට යට ඉඳලා සයිඩ් පොකට් එක අල්ලන්න අපි උස මාක් කරලා කට් මාක් එකක් දාගත්තනේ. අන්නේ කට් මාක් එක තියෙන තැනට පොකට් එකේ මෙන්න මේ විදිහට උඩ කොන එන විදිහට තියලා මෙන්න මේ විදිහට පොකට් එක අපිට සයිඩ් සීම් එකට තියලා මේ වගේ පින්ස් ගහ ගන්න. මෙතෙන්දී ඔයගොල්ලෝ පොකට් එකේ කන පිට රෙදි කොටස කන පිටට එන විදිහට තමයි අල්ලගන්න. මේ පොකට් කොටස් හතරම එක වගේ. ඒක නිසා හරි විශේෂ තැනක් නැහැ. ඉදිරිපස පිටුපස කොටස් දෙකට ඕන තැනකට එක පොකට් කොටසක් එන විදිහට අල්ලගන්නවා. ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට අපේ සයිඩ් සීම් එකට අපි පින්ස් ගහපු එක දිගේ මූට්ටු කරගන්නවා. එකපාරක් මූට්ටු කළා ඊට පස්සේ නැවතත් අනිත් පැත්ත හරවලා මේ විදිහට මූට්ටු කරගන්න. මේ විදිහට කොටස් හතරම කරගත්තට පස්සේ මම කරන්නේ මේසයක් උඩ මේ වගේ තියාගෙන තම ඔයගොල්ලන්ට පහසුයි. මේ වගේ හරියටම සයිඩ් සීම් එක උඩ එක එන විදිහට ලයින් කරගෙන මම සයිඩ් සීම් එක දිගේ මේ විදිහට පින්ස් ගහගෙන යනවා. පොකට් එක වෙනකම් පින්ස් ගහලා ඊට පස්සේ පොකට් එක වටේට මේ විදිහට පින්ස් ගහගෙන මේක රඳව ගන්නවා. මේ විදිහට අපිට පුළුවන් දෙපැත්තම පින්ස් ගහලා රඳව ගන්න. ඔයගොල්ලන්ට තීරණය කරන්න පුළුවන් කොයි පැත්තද ඔයගොල්ලෝ ඕපන් එක තියන්නේ කියලා. මම ඇඳුමේ වම් පැත්තට ඕපන් එක තියෙන නිසා වම් පැත්තේ ඕපන් එක වෙනකම් විතරක් පින් කරගන්නවා. අනිත් පැත්තේ මම එහෙම් එක දක්වාම ඒ කියන්නේ වාටිය දක්වාම මේ විදිහට දිගටම පින්ස් ගහ ගන්නවා. ඔයගොල්ලන්ට කැමති නම් දකුණු පැත්තෙන් තියන්න පුළුවන්. ඒ පැත්ත මහද්දේ ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන අර වැඩිපුර තියපු අඟල් 4 අයින් කරලා තමයි මහ ගන්න ඕනේ. දැන් මෙන්න මේ විදිහට මුලින්ම සයිඩ් සීම් එක අපි එක පැත්තක් මහන්න යනවා. ඔයගොල්ලන්ට මතක ඇති අපි සයිඩ් සීම් එකට මුලින්ම අඟල් 4න් 3ක් මැහුම් වාසිය තියාගත්තා. අන්නේ අඟල් 4න් 3 මැහුම් වාසිය ඇල්ලෙන විදිහට තමයි මේක මහ ගන්න. අඟල් 4න් 3 මැහුම් වාසිය සයිඩ් පොකට් එක පටන් ගන්න තැනට වෙනකන් ඒ විදිහට මහලා ඊට පස්සේ පොකට් එක වටේටත් අපිට මේ විදිහට අඟල් භාගයක වගේ මැහුම් වාසියක් තියෙන විදිහට මහ ගන්න පුළුවන්. පින් සයින් කරනවා මෙන්න මේ විදිහට පොකට් එක වටේට මහගෙන එකම තනි කෙලින් මැහුමකින් තමයි මේක මහගෙන යන්නේ. මැදදී මැහුම නවත්තන්න අවශ්‍ය නැහැ. පොකට් එක ළඟට ආවට පස්සේ මේ විදිහට ෆුට් එක උස්සලා මැහුම ඉදිකට හරවලා උගලට මේ විදිහට දිගටම මහගන්න පුළුවන්. මේ තියෙන ඇඳුමේ දකුණු පැත්ත මම මේක මේ විදිහට කෙලින්ම මහගත්තා. ඒ පැත්තෙන් ඕපන් එකක් තියන්නේ නැති නිසා මම ඕපන් එක තියන්නේ වම් පැත්තෙන්. ඒක නිසා මම මේ විදිහට වම් පැත්තේ සයිඩ් සීම් එක මහගෙන එනවා. මහගෙන ඇවිල්ලා මේ විදිහට පොකට් එක ළඟින් හරවලා පොකට් එක වටේට මහ ගන්නවා. පොකට් එක වටේට මහලා ඊට පස්සේ මම එතන ඉඳලා අර අපේ ඕපන් එක තියෙනවා මඟල් 11ක් මාක් කරගත්තා. අන්නේ එතෙන්ට වෙනකන් ඕපන් එක පටන් ගන්න තැනට වෙනකන් මෙන්න මේ විදිහට අඟල් 4න් 3 අහු වෙන විදිහට මහලා එතනින් නවත්තනවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට අපි ඕපන් එකට තියාගත්ත මැහුම් වාසිය වැඩිපුර අඟල් 4න් 3ක් තියාගත්ත මැහුම් වාසිය මෙන්න මේ විදිහට දෙකට නවලා ඕපන් එකේ වාටිය මේ විදිහට මහ ගන්න. ඔයගොල්ලන්ට පේන්නේ නැති මම කොහොමද ඒක කරගන්නේ කියලා. මෙන්න මේ විදිහට එක පැත්තක් නවලා පින්ස් ගහ ගන්නවා. ඊට පස්සේ අනිත් පැත්ත හරවලා නැවතත් මෙන්න මේ විදිහට අඟල් 4න් 3 ඇතුළට එන විදිහට නවලා පින්ස් ගහ ගන්නවා. ඔයගොල්ලන්ට පැහැදිලි ඇති මෙතන. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට ඒ ඕපනින් එකේ වාටිය පින්ස් ගහපු පින්ස් එක එක ඉවත් කරගන්න ගමන් මෙන්න මේ විදිහට අපි අර නවාගත්ත වාටිය අයිනෙම මැහුම යන විදිහට ලස්සනට මහ ගන්න. මේ විදිහට මහ ගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේක හරිම නීට් එකට ඕපන් එකක් එනවා. රැලි මුකුත් දෙන්නේ නැති වෙන්න. මෙන්න මේ විදිහට කොරට ආවට පස්සේ ෆුට් එක උස්සලා එතනින් පොඩි කෙලින් මැහුමක් දා ගන්නවා. නැවතත් ෆුට් එක උස්සලා ඉදිකට කරකවලා මෙන්න මේ විදිහට අනිත් පැත්තත් කෙලින් පල්ලෙහාට වෙනකම් මහගෙන එනවා. දැන් අපි එතනත් මහගෙන ඉවරයි. ඊට පස්සේ මම කරන්නේ වාටිය මහ ගන්න එක. මුලින්ම අඟල් භාගයක් මේ විදිහට නවලා මම වටේටම මහ ගන්නවා. ඔයගොල්ලන්ට මතක ඇති වාටිය මහ ගන්න මම අඟල් 1මාරක් ඉඩ තිබ්බා. අන්නේ අඟල් 1මාරෙන් අඟල් භාගයක් මුලින්ම නවලා මෙන්න මේ විදිහට අඟල් භාගයක් වටේටම මහගෙන යනවා. මේ අඟල් භාගය වටේටම මහගෙන ගිහිල්ලා ඊට පස්සේ අඟල් භාගයේ මැහුම මහල ඉවරුණාට පස්සේ
නැවතත් මම මේක අඟලක් වටේට අඟලක් නවලා වටේම නැවතත් වාටිය මහගන්නවා. මේ විදිහට අපි දෙපාරක් නවලා වාටිය මහගත්තට පස්සේ අපිට රැලි මුකුත් දෙන්නේ නැති වෙන්න හරිම ලස්සනට පිළිවෙලට වාටිය ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට කරන්න පුළුවන් මේ අඟල් භාගය සහ අඟල දෙකම එකපාර නවලා ඇඳුම වටේටම පින්ස් ගහ ගන්න හෝ අයන් කර ගන්න පුළුවන්. ඒ පින්ස් ගහලා හෝ අයන් කරලා ඉවර වෙලා ඔයගොල්ලන්ට මේක මහගෙන යන්නත් පුළුවන්. මේ ක්‍රම දෙකෙන් කොයි විදිහේ කරත් ඕගොල්ලන්ට නීට් එකට වාටිය ලබා ගන්න පුළුවන්. ඉතින් මට හිතෙනවා මට පහසු විදිය මුලින් මඟල් භාගයක් මහලා ඊට පස්සේ මේ විදිහට මහන එක කියලා. ඒක නිසා මම මේ විදිහට මේ වාටිය මහලා ඉවර කරගත්තා. මේකට ටිකක් මහත වාටියක් දැම්මම තමයි ලස්සන. ඒ වගේම තමයි ඕපන් එක ළඟින් පුළුවන් ඕගොල්ලන්ට අනිත් පැත්ත එක සංසන්දනය කරලා බලලා එක ගානට එන විදිහට වාටිය මහගන්න. දැන් මම මේ තියෙන්නේ මහලා ඉවර කරගත්ත ගමන් ඕගොල්ලන්ට පේනවා ඇති අත්කට සහ කර කොහොමද නීට් එකට තියෙන්නේ කියලා. ඒ වගේම මේ වගේ පොකට් එක කොහොමද ඇවිල්ලා තියෙන්නේ සයිඩ් සීම් එක මහගත්ත විදිහට පොකට්ස් දෙකම ලස්සනට ඇවිල්ලා තියෙනවා. කිසිම මැහුමක් එළියට පේන්නේ නැහැ. ඒ වගේම ඕපනින් එක මේ විදිහට ලස්සනට තියෙනවා. මොන හරි ගැටලු තියෙනවා නම් කමෙන්ට් කරන්න මම පුළුවන් හැම වෙලාවෙම උත්තර දෙනවා. ඉතින් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටිය ඔයගොල්ලෝ සියලු දෙනාටම ස්තුතියි.